Hi guys! කොහොමද ඔයාලට? මම හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා. ඉතින් මං අද මේ ලෑස්ති වෙන්නේ ඔයාලට මීට කලින් වීඩියෝ එකේදී වෙච්ච අන්නේ පොරොන්දුව ඉෂ්ට කරන්න. ඔයාලට මතක ඇති මීට කලින් වීඩියෝ එකේදී DJI MINI 2SC මෙන්න මේ ඩ්‍රෝන් එකේ අන්බොක්සින් වීඩියෝ එක ගෙනාවා. ඒ වගේම තමයි අපි මේකේ ෆීචර්ස් ගැනත් ඔයාලත් එක්ක කතා කරන්නේ. හරි. දැන් අපි මේ ලෑස්ති වෙන්නේ ෆස්ට් ටයිම් කොහොමද මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්නේ? ෆස්ට් ටයිම් මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න අපි මූලිකව දැනගන්න ඕන කරුණු මොනවාද? ඒ සඳහා අපි මොන වගේද මේකේ සෙටින් හදාගන්න ඕන කියලා කතා කරන්න යන්නේ. ඉතින් වැඩි කතා ඕනේ අපි යමු වීඩියෝ එකට. හරි. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ DJI MINI 2SC කියන මේ ඩ්‍රෝන් එකට අදාළ බැටරි එක හොඳින් charge කරගෙන මේ විදිහට ඩ්‍රෝන් එකට ඇතුල් කරගන්න එක. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා පාවිච්චි කරන මොබයිල් ෆෝන් එකට DJI Fly කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න එක. ඔයාලා යූස් කරන්නේ Apple ෆෝන් එකක් නම් Apple Store එකෙන් ඩිරෙක්ට් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙයි. හැබැයි සමහර විට ඔයාලා පාවිච්චි කරන්නේ Android ෆෝන් එකක් නම් Play Store එකෙන් ඩිරෙක්ට් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න බැරි වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලට පුළුවන් මේ ඩ්‍රෝන් එක ගන්නකොට ඔයාලට ලැබුණ බොක්ස් එකේ පිටිපස්සේ තියෙන බාකෝඩ් එක සර්ච් කරලා මේ ඇප් එක Android ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න. හරි. ඔයාලා ෆෝන් එකට මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහේ වර්ක් ෆේස් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙන්නේ අපි පාවිච්චි කරන ඩ්‍රෝන් එකේ ටයිප් එක සිලෙක්ට් කරගන්න එක. අපි යූස් කරන්නේ DJI MINI 2SC කියන ඩ්‍රෝන් එක හින්දා අපිට පුළුවන් මේ විදිහට ඒ ඩ්‍රෝන් එක සිලෙක්ට් කරන්න. ඊළඟට අපිට ලැබිලා තියෙන රිමෝට් කන්ට්‍රෝල් එකයි අපි ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්ත මොබයිල් ෆෝන් එකයි මෙන්න මේ විදිහට කනෙක්ට් කරගන්න ඕනි. හරි. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ ඩ්‍රෝන් එකේ පවර් ඔන් කරලා ඩ්‍රෝන් එකයි රිමෝට් කන්ට්‍රෝල් එකයි එකකට එකක් කනෙක්ට් කරගන්න එක. ඒ දෙක හරියට පෙයා වුණාම ඔයාලට බලන්න පුළුවන් මොබයිල් ෆෝන් එකේ වර්ක් ෆේස් එක මේ විදිහට වෙනස් වෙනවා. ෆයිනලි මේ ඩ්‍රෝන් එකයි රිමෝට් කන්ට්‍රෝල් එකයි හරියට කනෙක්ට් වෙලා නම් ඔයාලට බලන්න පුළුවන් ඩ්‍රෝන් එකේ කැමරා එකෙන් පේන දේවල් මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ ඩිස්ප්ලේ වෙනවා. හරි. දැන් ඔන්න ඔය විදිහට තමයි මේක ෆ්ලයි කරන්න අදාළ බේසික් ස්ටෙප් ටික අපි හදාගන්නේ. ඒ කියන්නේ මේක ෆ්ලයි කරන්න රෙඩි. එහෙනම් අපි බලමු මේකේ ෆස්ට් ෆ්ලයි එක කොහොමද කියලා. හරි. ඔන්න ඔහොම තමයි අපේ ෆස්ට් ෆ්ලයි එක ඔයාලට බලාගන්න පුළුවන්නේ. හරි. මම හිතනවා ඔයාලට මෙන්න මේ අපේ ෆස්ට් ෆ්ලයි එකෙන් DJI MINI 2SC ඩ්‍රෝන් එකේ වීඩියෝ ක්වොලිටිය ඒ වගේම තමයි මේකේ ෆීචර්ස් කොහමද මේකේ මොන වගේ දේවල්ද කරන්න පුළුවන් කියන එක ගැන යම්කිසි අයිඩියා එකක් එන්න ඇති කියලා. හරි. අපි මේ වගේ ලස්සන ලොකේෂන් එකක් ඔයාලට ඩ්‍රෝන් එකකින් පෙන්නන්නට ආයෙත් එනවා. එතකන් අපි ගිහින් එන්නම්.